අද දවසේ අපි ඔබ වෙත ගෙනෙන්න සූදානම් වන්නේ Word document එකකින් ඉතාමත් පහසුවෙන් report එකක් හදා ගැනීම ඒ වගේම මේ report එක සාදා ගැනීමෙන් ලැබෙන වාසි ගැන කතා කරන්න. බලමු එහෙමනම් මෙන්න මේ වගේ document එකකින් modify කරගත්තාම formatted කරපු document එකක් ඉතා පහසුවෙන් හදා ගන්න ආකාරය ඔබට තිරේ දිස්සු නැති document දෙකක් එක document එක තියෙන්නේ format කරන්න කලින් අනිත් document එක තියෙන්නේ ඒ format කරාට පස්සේ පේනන විදිහ නැත්නම් format කරාට පස්සේ ලැබෙන document එක මොකක්ද කියන එක. मैंने अलग डॉक्यूमेंट एक करते मांगा मुझे मैं सेव कर रखा ना स्टीमेल फाइल डॉक्यूमेंट के नाम सेव तो हमारे गाते कंटेनिंग में मेकेट वेस्ट कर रखा ना कंट्रोल एक गाला इतने सीरियल फॉर्मेट में देने क्लिक कर दान करो तो मैं इसलिए मैं करना हूँ मैं पेज के लेआउट एक हदा करना एक उसका इस डाला मार्जिन सोल्ड के ला कस्टम मार्जिन बोर्ड का दागना मे की 0.5 तरह एक तम के दिखाने दाल ओके करना इधर मुलिन में आप ही देंगे सामान डॉक्यूमेंट एक खाते कभी करने भी हेडिंग वर्ड आप ही फोन साइज से करता है आप ही काले करता है संपूर्ण में मेक वेनस करना है भाई आई का कपड़े तो निकल रहा है आई यही निकल करने तेज वेडी में तो एक कम वेडी तुम पारा कर रहे ना बटे वामा करने इधर वेनस कर गया फोंट का अप्लाई करके ना हम दान एरियल ब्लैक को की लोगो फोंट का ये दिए थे वह फोन साइज़ के वाली करके ना ये वाली एक तो जब हम एक सेंटर करके ना कंट्रोल ली पांच कर ला काले का मट अप्लाई करने पर बेहतरीन ये वाली काले का मन दान ना ये तो कुछ बाटा मे तीन हेडिंग ने कर बाटा बाला करने में है मे का नेविगेट करने लाड में वाल टेस्ट हेडिंग से लेके पिन करने इतन वाम करने मे वगे एडिट का पावच कर मैं बोलो मे की स्टैल से अप्लाई करें मत कहते वेबल इकने स्टैल शीट्स इवे वर्ड स्टैल से अप्लाई करें तो मैं अप्लाई करने वाले हेडिंग्स 1, 2, 3, 4 की स्टैल्स में पावच कर रेव पावच कर पास मैं बोलो एडिट का मे वगे इक्विंग का दागर मे वगे मम हदपू एडिट का मे इकट मार कर बोलो इतने मम कर मे हेडिंग अरगे सिलेक्ट कर ला मे हेडिंग का राइट क्लिक कर ला मेके तीन ऑप्शन ने का मैंने मे सिलेक्शन ने कर अपडेट हेडिंग 1 to 2 मैच सिलेक्शन की मट कंपा इतने वे मम मे आद सिलेक्शन मे हेडिंग टाइप मार कर मे हेडिंग तीन वे खाला फोन टेक मम मेतन दुन अपडेट हेडिंग 1 to 2 मैच सिलेक्शन की मम्मे मैच कर सिलेक्शन मे हेडिंग चेंज इतना मटोन हेडिंग पावच एक बला विडदी वंपेती मिथन इन अत अरे हेडिंग नेविगेट कंपन बा वंपेते हेडिंग दापू हेडिंग 1 की वर्ग तीन हेडिंग बोर्ड दादी मन त्याग सिलेक्ट कर सिलेक्ट बोर्ड वर्ग दिखा पेज बोर्ड अड़क बोर्ड पेज बोर्ड सिलेक्ट पेज बोर्ड साोर्ड पावच सिलेक्ट टेक्स्ट पैराग्राफ बट टेक्स्ट थिकनेस कल दम मेदी अट्ला करना बोर्ड दिन क्लेम पदा मे हिडी नवत पावच करना मेकट मेक अप्लाइन दी मेकेट बट बोलो मेडिंग आप अपडेट देर मे हिडी अपडेट दें मे हिडी तुय वर की हमसी मित्र मे हिडी मंगा मे हिडी 2 की अदल तीन हिडी इतना हेडिंग 1 अट तीत हेडिंग 2 तीन नेविगेशन फैन के पेड़ इकट्ठे तीन मेट हेडिंग से मे हेडिंग ब्राउन कलर मे हिडिंग 3 मैच करना हेडिंग 3 मैच कर हेडिंग वर्ग तुना हेडिंग 1 हेडिंग 2 हाँ हेडिंग 3
මම හෙඩින් ට්‍රී වලින් දාගන්න යනවා මට අවශ්‍ය හෙඩින්ස් ටික ඒකට වල පුළුවන් මේ හෙඩින් එකට මොඩිෆිකේෂන් එකක් කරගන්න මොඩිෆයි ගිහිල්ලා තව දේවල් මේකට ඇප්ලයි කරගන්න පුළුවන් මෙන්න මේ තියෙන ෆෝමැට් වලින් හදාගන්න පුළුවන් ෆොන්ට් එකක් මට දාගන්න පුළුවන් මට පැරග්‍රාෆ් වෙනස් කරගන්න පුළුවන් ටෙක්ස්ට් දාගන්න පුළුවන් බෝඩර්ස් දාගන්න පුළුවන් ලැන්ග්වේජ් එක වෙනස් කරන්න පුළුවන් ෆ්‍රේම්ස් නම්බරින් ෂෝට් කට් මෙන්න මේක වැදගත් එකක් දැන් ඊළඟට මේ ටෙක්ස්ට් ඉෆෙක්ට්ස් පාවිච්චි කරන්න පුළුවන් ඔයගලට ටෙක්ස්ට් එකකට තියෙන ඉෆෙක්ට්ස් ගොඩක් තියෙනවා ඒක පාවිච්චි කරන්න පුළුවන් මම පෙන්නන ෂෝට් කට් එකක් දාගන්න විදිය ෂෝට් කට් ගියාම මෙතනට මෙන්න මෙතන තියෙනවා ඔයගලන් ෂෝට් කට් එක හදා ගන්න ඕන තැන මෙතනින් පුළුවන් ෂෝට් කට් එක මේ තියෙන බොක්ස් එක ඇතුලේ ඔය හදන ෂෝට් කට් එක කීබෝඩ් එකෙන් ටයිප් කරනවා එතකොට අපි කරන්නේ කීබෝඩ් එකේ තියෙන කන්ට්‍රෝල් කී එක shift එක alt එක වගේ දේවල් පාවිච්චි කරලා මොකක් හරි අකුරක් වෙන්න පුළුවන් එහෙම නැත්නම් ෆන්ක්ෂන් කී එකක් උදාගෙන ෂෝට් කට් එකක් හදාගන්න. මම මේකට උදාහරණයක් ගන්න ලේසි එකක් alt එක x එක අකුරු දෙක ළඟ තියෙන්නේ. එහෙම දැම්මට පස්සේ උගලට පේන මේ දාපු ෂෝට් කට් එක මෙතන තියෙනවා. මේ දාපු ෂෝට් කට් එක වලට පුළුවන් assign කරගන්න මෙන්න මේ තියෙන බටන් එක. මෙතන පුළුවන් මට ෂෝට් කට් එක assign කරගන්න ඉස්සරහට පාවිච්චි කරන්න. दिखा मर ෆොන්ට් එකක් සිංගල්. ඒ කියන්නේ ඒ වගේ තරකදී මට පුළුවන් මේ ෆොන්ට් එකට ගැලපෙන්න සිංගල් ෆොන්ට් එක වාර කරගන්න. දැන් බැලුවොත් මෙතන ඔයගොල්ලෝ මේ ෆොන්ට් එකත් එක්ක සිංගල් ෆොන්ට් එක ගැලපෙන්නේ නැහැ. මේ කොටස thickness එක අඩු. ඒ වෙනුවට මට පුළුවන් තව ඔප්ෂන් එකක් තියෙනවා. control d ගිහිල්ලා මට පුළුවන් මේකේ ෆොන්ට් වින්ඩෝ එක අරගෙන මේකෙන් පුළුවන් එකවර ෆොන්ට් දෙකක් තියාගන්න එක ස්ටයිල් එකකට. ඔයගොල්ලෝ පේනවාද මෙතන ෆොන්ට් වර්ග දෙකක් පාවිච්චි කරන්න පුළුවන් එකක් තියෙනවා. लैटिन टेक्स्ट के इंग्लिश फॉन्ट इकमें पुलवा कंप्लेक्स स्क्रिप्ट की यूनिकोड फॉन्ट तीयन मैं मेतन पुलवा सिंगल फॉन्ट तीयन मेतन पुलवा इंग्लिश फॉन्ट तीयन इतना मेतन मेकन गैलपन फॉन्ट मम हदन मे दिए उड़ती एरिया एट तीन यून मलती दिन यून गंगा फॉन्ट फोन सैज दर रेग्युर टाइप मेक ओके करना इतने मे फोन गलप मेकअप हेदरा इट पास मैं नवत मे मे हिडी अपडेट कर दें हिडी के तीन फोन वर्ग देखा तीन सिंगल इंग्लिश तीन स्टेल हिडिंग थ्री वन पे हेदल तीन अवगंट आवश्यक हिडिंग स्टीक पीड़ी मेदर के अतम मे डॉक्यूमेंट हेतुले तीन दें नेविगेशन फैन हेतुले तीन हेडिंग वर्ग देखना मम हदागत मेन हेडिंग हेडिंग वन मम रतुपाट दिलपाट दिन हेडिंग टू वर्ग तीन पर्पल कलर दाने हेडिंग थ्री वेल मेटल तीन हेडिंग वर्ग तुना लेवल तुनक मेटल तीन इतकोट वर्ड डॉक्यूमेंट पास हेडिंग नेविगेट करेंट वासी गुडा तीन मेरे पुलवा कंटेट अट्ठा मारवे सामान्य बुक मार्क पावचे मारवे पुलवा मम्मी डॉक्यूमेंट देज बोर्ड डॉक्यूमेंट का पेज बोर्ड की अप्लाई कर दल बोर्ड अड्डा करेक्ट शेडो तीन बोर्ड दाँव हॉल डॉक्यूमेंट दिखाई सेक्शन वाइज मटक बोर्डर्स दिन दर बोर्ड डॉक्यूमेंट की इट अमर पुलवा मिनी पैराग्राफ हदागंड कमिटी आकार डिजाइन इतकोट योगे करें मित्र तीन डिजाइन वाली मे तीन हेडिंग से अल्लाई करें तो मे डिजाइन अप्लाई करें बोलो सामान्य अब करें अलग बोलो मैंने क्रिएट स्टाइल की तरह पावती करना
අලුතෙන් ස්ටයිල් එක හදලා සේව් කරලා තියාගන්න ස්ටයිලිස්ට් එක ඇතුලේ. එතකොට ඒකත් අර ෂෝට්කට් එකක් දාලා ඉක්මනින් හදාගෙන අපිට වැඩ කරන්න පුළුවන්. දැන් ඔන්න ડોකියුමන්ට් එක වැඩ ගොඩක් ඉවරයි. මට තව තියෙන පොඩි ඉතින් මේ කොටසට ගැලපෙන එකක් නැහැ මට. මට පුළුවන් මේක සාමාන්‍ය හදාගන්න වෙන ෆෝමැට් එකකට. මම ඉක්මනින් හදලා පෙන්නන්න මේ වගේ එකක් මට පුළුවන් මේ පැත්තට ඉන්ඩින් කරලා මේක ලයින් ස්පේස් එකට අඩු කරලා මේ විදිහට මේකට පුළුවන් බෝඩ් එකක් සහ ෂේඩින් එකක් දාගන්න. නම බෝඩ් ඇන් ෂේඩින්ස් කියලා පොඩි ෂේඩින් එකක් මේකට ඇප්ලයි කරනවා නාවට. ඊට අමතරව මේකට පුළුවන් ඔන්න මෙතන බෝඩ් එකක් ඇප්ලයි කරලා තද පාටක් දානවා. අන්තිමට මේකට මේ විදිහ බොක්ස් එකක් විදිහට මට දාන්න. ඊට පස්සේ මේකේ දකුණු පැත්තත් මට හදාගන්න පුළුවන් රයිට් ඉන්ඩෙන්ට් එකම මේ පැත්තට. මේ විදිහට පුළුවන් ඒ වගේ එකකටත් පොඩි වෙන ස්ටයිල් එකක් පාවිච්චි කරන්න. ඒක ડોකියුමන්ට් එක තව ලස්සන වෙනවා. ඒක ඇතුලේ කලර් එක තද වෙන්නේ නැහැ. මට පුළුවන් ආපහු මෙතන ෆීල් කලර් එක අඩු කරගන්න. ඒ වගේම තමයි අපිට මේකට ෆොන්ට් කලර් එකත් ඕන. මට පුළුවන් මෙතනින් වෙනස් කරගන්න. මේකේ තියෙන අකුර වෙනස් කරන්න ඕන. ඒකත් පුළුවන් මට මෙතන. කන්සෝල් එකේ අකුර පාවිච්චි කරන්න. ඒ වගේ ඕන මේකත් ස්ටයිල් එකක් විදිහට ඇප්ලයි කරලා තියාගන්න පුළුවන්. එතකොට මේකට පුළුවන් මට न्यू स्टाइल का हदल दिया करने कोट की लगी हदल मामा ओके कर दिया कर नया तो मेरा की कोर्स का काम थोड़ा बुला अप्लाई कर तो मेरे की वासी तीन आमिन मेरा की स्टाइल सदा करता हूँ बड़ा कुवासी तीन आमिन कुवासी अब तो मैं ये बोला था मेरे की भी हेडिंग स्टिक नेविगेट करने बोला तावासी अब तो मैं बड़े मेरे पेज के कंटेंट का खदा करने वाला हूँ तो बड़े बोला इतनी मेरे कंटेंट खदा करने एक रूप में पाँच के ना रेफरेंसेस चल दी ना टेबल ऑफ कंटेंट जिन को ऐसा इतने की आठ बस मर बोलो मैं स्टाइल्स पाँच के तो इतना इतनी कस्टमाइज कर गाने कंटेंट का इतने बोलो मतलब कस्टम कंटेंट का खदर दिया गाने मैंने मैं बढ़ने इट काली मर बोलो पेज नंबर्स अप्लाई कर गाने इंसर्ट नहीं ला मर बोलो पेज नंबर्स में कर दाग पेज नंबर्स फॉर्मेट तीन अभी कौन सा रंग मांग पाव चिकरना इन मे फॉर्मेट टेक ये मितन मांग जा अप्लाई करना नंग मांगे टेबल ऑफ कंटेंट है कितने की लोड करना कस्टम टेबल ऑफ कंटेंट में भी ऑप्शन सोल गया ये टू थ्री देख रहे हैं ना वन सा टू के ये दिन देखा किन वादर मांगे हेडिन टू की एक वन लेवल लेकर हेडिन थ्री का टू लेवल लेकर दाला ओके कर देखो ना मेन हेडिन ने क्या बात अपुन मॉडिफाई कर गया ना बोला टॉप वन वाली में पाव चिकन ना वही पाव चिकन हेडिन ने के फोन टेक हो चिका कार्डुइन काले के कुछ पंगो ना पाव चिकन ना ओके करना टॉप टू में मॉडिफाई कर गया ना टॉप एक टू की ना दास से जनती ने एक एक बार बोलवा हेडिंग එකට කන්ටෙන්ට් එකෙත් මම ෆොන්ට් එකක් චේන්ජ් කර ගන්න කල එකක් එක්ක මේ ආකාරයෙන් පේන ඇති උගලට හෙඩින්ස් එකත් මොඩිෆයි වෙලා තමයි ඉන්නේ කලර් දෙකකට ඩොකියුමන්ට් එක කාඩ් එකක් ලස්සන කර ගන්න ඊට පස්සේ මම ඔක කරාම මම ඉන්න පොසිෂන් එකට ඇප්ලයි වෙනවා මගේ කන්ටෙන්ට් එක ටේබල් ඔෆ් කන්ටෙන්ට් එක ඔගල හෙඩින්ස් හරියට ඇප්ලයි කරොත් ස්ටයිල් හරියට ඇප්ලයි කරොත් ඉක්මනින් ඩොකියුමන්ට් එක ලස්සන හදා ගන්න පුළුවන් ඔන්නෝයා කාරයට ලේසියෙන්ම පුළුවන්කට වර්ඩ් ඩොකියුමන්ට් එකක් ටීම් හොඳ රිපෝට් එකක් ඉක්මනින් හදාගන්න විදිහත් ආකාරයට ඒක තියෙන වාසි තමයි ඔයගලට නැවත මොඩිෆිකේෂන් පහසු ඒ වගේම කෙනෙක්ට ඉක්මනින් ඒක වැඩ කර ගැනීම හැකියාව තියෙනවා විශේෂම ලක්ෂණය තමයි මේ වගේ මොඩිෆිකේෂන් කරලා අපි මේ පේජ් එක හරියට හදාගත්තොත් වැඩ කරගන්න කාලය ඉතාම අඩු කරගන්න පුළුවන් ඒක හොඳ කන්ටෙන්ට් එකක් හොඳ ඩොකියුමන්ට් එකක් වැඩ කරන්න පාසු ඉක්මනින් හදා ගන්න පුළුවන් ඒක ඔගල මුලින් මතක තියාගන්න ඕන කාරණේ තමයි ડોකියුමන්ට් එකේ වැඩ පටන් ගන්න කලින් ස්ටයිල් සහ හෙඩින්ග් හදා ගන්න ඉවර කර ගන්න එතකොට ડોකියුමන්ට් එක හදන්න ලේසි ගොඩක් අය පිටු 100ක් 150ක් ටයිප් කරලා තමයි මේවා හදන්න යන්නේ ඒක ඉතාලම කාලේ නාස්ති වෙන වැඩ අපහසු
කාර්යයක් වෙනවා. මෙහෙම හදුවොත් ඔයගොල්ලෝ ඉක්මනින්ම චේන්ජස් කරගන්න පහසුයි. අවසානයේ මට පුළුවන් මේ PDF ෆයිල් එකක් විදිහට සේව් කරලා තියාගන්න. ඔයගොල්ලෝ දැකලා ඇති සමහර PDF ෆයිල් බලනකොට මෙන්න මේ වගේ ඔප්ෂන් එකක් තියෙනවා. PDF කරනවා. PDF කරද්දී මෙතන තියෙන ඔප්ෂන් එකක් අර හෙඩින්ග්ස් ටික ඔයාලට තියාගන්න පුළුවන් PDF එකට. ගැලපෙන විදිහට මෙන්න මෙතන තියෙනවා PDF එක හදන වෙලාවේදී හෙඩින්ග්ස් ටිකක් ඇප්ලයි වෙන විදිහට මේක හදන්න. ඒක මෙතන තියෙනවා create bookmark කියලා එකක්. මෙන්න මේ create bookmark using headings කියන ඔප්ෂන් එක දැම්මොත් PDF එකේ තව හෙඩින්ග්ස් ටික බලා ගන්න පුළුවන් ඕන. ඒක PDF කරනකොට ගොඩක් අය දන්නේ නැහැ ඒක හදාගන්න. create bookmark දැම්මොත් PDF ෆයිල් එකක් මා save කරගන්නවා. මේ හදන PDF ෆයිල් එකේ ඔය විදිහම navigate කරලා යන්න පුළුවන්. එබැනම් අපි අද දවසේ ඔයගොල්ලන්ට ගෙනගෙන ආවේ පහසුවෙන් Word document එකක් පාවිච්චි කරලා report එකක් ආකාරයට document එකක් හදා ගැනීම styles පාවිච්චි කරන එක. benefits ගොඩක් තිබුණා, රතවාසි ගොඩක් තිබුණා. එක වාසියක් තමයි අපිට styles පාවිච්චි කරාම modification විතරම ඉක්මනින් කරගන්න පුළුවන්. document එක ක්‍රමවත් හදා ගන්න පුළුවන්. ඊළඟට table of content එක නැත්නම් පටුණක් වෙන හදා ගන්න පුළුවන් page numbers එක. ඒ වගේම document එක modify කරන වෙලාවේදී මට ඉක්මනින් document එකට navigate කරගන්න පුළුවන්. ඊට තනින් දැනට අවශ්‍ය විදිහට ඉක්මනින් යන්න පුළුවන්. තව මේකේ තියෙන ලක්ෂණ ගොඩක් අපි පසුව වීඩියෝ එකකින් බලමු. ඊළඟ දවසේ මම බලාපොරොත්තු වෙනවා කොහොමද මේ document එක header එකක් මාරු කරන්නේ මේ heading එක මේ ගැලපෙන ආකාරයට පිටුම් පිටුම්. මේ ඔප්ෂන් එක පාවිච්චි කරලා කොහොමද heading එක මාරු කරන්න ක්‍රම වේද අල්ලා ගන්න නැත්නම් ඉතාලම ලේසියෙන් කරන විදිහේ ලොකු document එකක ඔය ලැකටි පොත්වල තියෙනවා headings මාරු වෙනවා chapter එක chapter එක ඒක තමයි අපිට පාස් කරන්න ගන්න. ඒකට මම මේ document එක පාවිච්චි කරලා ඊළඟ වීඩියෝ එකක් බලාපොරොත්තු වෙනවා. ඒක ඔබට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.